कार्मिक शिल्पी सूर्यदाम शुभदवसाख्य पिलगा तेसल शिव कपे कार्मिक यूट्यूब चानल अद वीडियो सरल कीलिए गिदर वतुर टैंकी पीरुण पास मोटर ओटो ओफे हदागा सह टैंकी वतुर मटम पहलगेट पास ओटो मोटर ओण्ल टैंकी वतुर पेरेन्न अपिकोहमद वैरी करगा कील इति मे सतम सर्किट डायग्राम दिखा वाल हमलो हॉर्स पवर कुडा प्रमाण मोटर वोल्ट ना एंपियर अडवे गण मोटर वोल्ट सामान्य बेसिक परीपत अद वाले कील इवागेम एंपियर वेडी हॉर्स पवर वेडी मोटर वोल्ट कंट्राक्टर खरा अभी कहमद वैरिंग डायग्राम करगा मिन्न मे सर्किट डायग्राम दिखम अद वाले पेहदली ड्रोविंग आकार मेघ विस्तरगी सिद्धकर वीडियो अवसर ग्रंथिट अभी बलम मे डायग्राम कहमद करगा डायग्राम अदाल उपकरण की हिपे मनोद हरियाणा बलम मे सरल परीपते निर्माण करें कोहमद ई थिंक मे सद अट वतुर टैंकी मम्मी रूप सटन अरगण तीन दें परीपते मोटर ऑटो ऑफे अट सकसगा पड़ी उपकरण अवश्य मेक वाला हार्ड डैश उपलिंग दिखाई मे हकीन मेकट अभी नमसंधान करें फ्लड स्विच के थिंक मे फ्लड स्विच वायर तीन तुना मे वायर तुन वायर दिखा तम अभी मे पावचे थिंक मे फ्लड स्विच वायर हूं गलट अपहसुना मे फ्लड स्विच क्रियात्मक मेन कुहमद गेल वालट अदाग्नता मैं इकड़ा तीडगा इधरपतिकल तीन मे फ्लड स्विच कार्य मुखद मे टैंक अतल वेडकरण कुहमद मे इक सप्लाई दिने कुहमद गेल ई थिंक मे वीडियो के बला कलिंग ए वीडियो के बल अविल मेक बला गेल मैं आराधन अखर इतकोट तम वाल संपूर्ण अबोदे उलवटे इत मेक फ्लड स्विच कार्य मेहदी विस्तरकरण वूर वाले ये वीडियो के पर्व मेक वाले इट बस मिथन मोटर तीन अभी पालने करना इवागे मे परीपते विधुला बाधन एंपियर दहतने प्लाटोपे पावित करना मुखद मेक हॉर्स पवर अडू मोटर उदाहरण हॉर्स पवर बागे हॉर्स पवर तुंकाल हॉर्स पवर अंगल की मोटर वाले मैंने एंपियर दहतने प्लाटोपे हेकिंग पावेक बाधन पुलवांग किसी गटलूकने अभी बल मे प्लाटोपे मे फ्लड स्विच अरह अभी मोटर पालने करें कुहमद गेल अभी आवश्यवें के टीएम की ओत टैंकी पीरनाट पास मैंने मे मोटर ऑटो ऑफ ओने इलागे मत मे मोटर वतुर टैंकी पेरूट पास सामान्य टैंकी वतुर पीरनाट पास मैंने मे फ्लड स्विच मार्ग अभीट मैंने मे मोटर ऑफ करें ओने दें अभी बलम मे परीपति निर्माण करें कुहमद गेल ई थिंक प्लाटोपे लाइव कनेक्शन तंग फेस वायर का कभी संबंध कर सिद्ध करना मैंने फ्लड स्विच के कोमन वायर मे फ्लड स्विच के वायर तुन तीन मैं कल संधान करवागे कोमन नेकाय नॉर्मली ओपन नेकाय नॉर्मली क्लोज नेकाय दिन फ्लड स्विच के कोमन वायर तमाई डायरेक्ट सप्लाई के डायरेक्ट फेस के सजीव वायर के संबंध इट पास वाला मे फ्लड स्विच के हरिटम तोरगात्र पास फ्लड स्विच के आउट सिग्नल अभी लागा अनेक्वारे कीलिए फ्लड स्विच एसवनाट पास वतुरमाटम पेरनाट पास बेनमे वायर कट सप्लाई एन विधिया वतुरमाटम पेरनाट पास मे फ्लड स्विच इहलट एसवनाट पास मेनमे लबादीप सप्लाई स्विच फिदर मेन मेक अर्हतम कमन करें मेनमे रतपाट वायर कट सप्लाई एंडना इतकोट मे मोटर ऑफ इन्ना इवगंत मे फ्लड स्विच पहाल्ट वेटुनाम मेन मे वायर तम स्विच करंट पास मेन मे वायर पास हकना ई थिंक मे फ्लड स्विच पहाल्ट वेटला तीन को मेकल तीन स्विच पहाल्ट वेटला तीन को मेन मे वायर तम सप्लाई अन्न वायर को आगे अभी ए वायर का संबंध करना मोटर रिटर्न सप्लाई विधि अभी मोटर सिग्नल लबागत फ्लड स्विच अर्ह उपदान सामान्य मोटर क्रियात्मक न्यूट्रल वायर अवश्य अभी एक संबंधक डायरेक्ट न्यूट्रल प्लाट पैकिंग अरगने वाले मोटर के संबंधक मतगति आने न्यूट्रल मेनमे फ्लड स्विच संबंधी मेरे फ्लड स्विच क्रियात्मक स्विच हिंद अभी मेकट संबंधक लाइव वायर के विरा डायरेक्ट न्यूट्रल अभी संबंधक दूर गोनी मोटर दंग वाल सरल पेहदीवा फेस कनेक्शन लाइव कनेक्शन फ्लड स्विच हरा स्विच विधि कैडन विधि अभी मोटर अरगने वाला तीन इधन दंग मेघ सीधुन कार्य के दंग वाला पेहदी के रहा दंग हिता मे फ्लड स्विच पात वतुर अडवेला तीन अन्न इतकोट मेतन सप्लाई विनवा फ्लड स्विच पात हिंदा
මෙන්න මේ වයර් එකට කරන්ට් එක පාස් වෙනවා කරන්ට් එක පාස් වෙනින්ද මෝටර් එක ඔන් වෙනවා ඊට පස්සේ මේ වතුර මට්ටම ඉහළට ගියාට පස්සේ මෙන්න මේ ස්විච් එක හැරෙන්නේ උඩ අතට උඩ අතට හැරුණාම මේ ස්විච් එක ඕෆ් වෙනවා ඒ කියන්නේ මේ දීපු කරන්ට් එක මේ වයර් එකට සම්බන්ධ වීමක් සිදු වෙන්නේ නැහැ ඉතින් ඒක හින්දා මෝටර් එක ඕෆ් වෙනවා ඔන්න ඔය කාර්ය තමයි අපිට කරගන්න ඕනේ හරිම සරලයි ඉතින් ඔයාලා මේක පරිපතගත කරනකොට වයරින්ග් කරනකොට මෝටර් එකේ ඇම්පියර් එක 90 වය තොර ගැනීම සිදු කර ගන්න ඕනේ. ඉතින් උදාහරණයක් විදිහට හෝස් පවර් භාග 3 කාල අඟල කියන මෝටරේට සාමාන්‍යයෙන් 1044 වයර් එක නැත්තම් මිලිමීටර් 1 වයර් එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒ වගේම ඊට වඩා හෝස් පවර් එක වැඩි වෙන්න ඔයාලා මේ වය එකේ තියෙන ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. පළවෙනි පරිපතය ඔයාලට පැහැදිලි වෙන්න ඇති. දැන් අපිට අවශ්‍ය වෙන්නේ දෙවෙනි පරිපථය නිර්මාණය කරගන්න. ඒ කියන්නේ ඇම්පියර් අගය වැඩි, හෝස් පවර් එක වැඩි, මෝටර් අපි කොහොමද පාලනය කරගන්නේ. ඉතින් උදාහරණයක් විදිහට කිව්වොත් හෝස් පවර් 2 3 හෝ ඊට වැඩියෙන් හෝස් පවර් ගන්න ඉහළට යන්න යන මෝටරට ගන්න ඇම්පියර් ප්‍රමාණය වැඩි. ඉතින් ඒ හේතුව හින්දා අපිට ප්ලග් ටොප් එකක් හරහා පවර් සප්ලයි එක දෙීම ප්‍රමාණවත් නැහැ මොකද ඇම්පියර් රේන්ජ් එක වැඩි හින්දා. ඉතින් ඒ වගේම තමයි අපි පාවිච්චි කරපු ෆ්ලොට් ස්විච් එක හරහා ඩිරෙක්ට් මෝටර එක ඔන් කරගන්න හැකියාවක් නැහැ මොකද ෆ්ලොට් ස්විච් එකේ අරගන්න පුළුවන් උපරිම ඇම්පියර් ධාරාවක් තියෙනවා. ෆ්ලොට් ස්විච් එක වයර් එක ප්‍රමාණවත් මදි ඩිරෙක්ට් හෝස් පවර් එක වැඩි මෝටර එකක් ඔන් කරගන්න. ඉතින් මේ සඳහා අපි මොනවද පාවිච්චි කරන්න ඕනේ? අර පළවෙනි වයරින් ඩයග්‍රෑම් එකට අමතරව අපි මොනවද පාවිච්චි කරන්න ඕනේ? ඉතින් මෙන්න මේ රූප සටහන් මගින් ඔයාලට ඒක පැහැදිලි වෙයි. මම කලින් වගේම වෝට ටැංක එකක රූප සටහනක් ගන්නවා, ෆ්ලොට් ස්විච් එකක් ගන්නවා, පාලනය කරන මෝටර එක තියෙනවා. දැන් අපි ඊට අමතරව කන්ට්‍රැක්ටර් එකක් පාවිච්චි කරනවා. මේ කන්ට්‍රැක්ටර් එක හරහා තමයි ප්‍රධාන මෝටරේට ලැබෙන සැපයුම අපි සම්බන්ධ කරගන්නේ. ඉතින් මේ සර්කිට් එක වයරින් එක කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් පවර් වයරින් එක, අනිත් එක කන්ට්‍රෝල් වයරින් එක. ඉතින් පවර් වයරින් එක මෙන්න මේ කන්ට්‍රැක්ටර් එක හරහා අපි පාවිච්චි කරනවා. ඒ වගේ මෝටර එකේ ආරක්ෂාවට මෝටර එකේ සියම් ඇම්පියර් හයි ඇම්පියර් එකක් ගත්තොත් මෝටර එක ඕෆ් වෙන්න අනිවාර්යෙන් අපි සකසලා තියෙන උනේ. ඒ සඳහා අපි තර්මල් ඕලෝඩ් රිලේ එකක් ගන්නවා මෝටර එක ආරක්ෂාව සඳහා. ඊට අමතරව ප්ලග් ටොප් එකක් මගින් නෙවෙයි මෙන්න මේ කන්ට්‍රැක්ටරේට අපි පවර් සප්ලයි එක දෙන්නේ. අපිට පුළුවන් බෙදා හැරි මේ පූර්වයේ ඉඳලා MCB එකක් හෝ 2 pole බ්‍රේකර් එකක් මගින් මේකට පවර් සප්ලයි එක දෙන්න. දැන් අපි බලමු කොහොමද මේක සර්කිට් එක කරගන්න කියලා. පළවෙනියට මම මෙන්න මෙතන ලයිව් කනෙක්ෂන් එක සහ නියුට්‍රල් කනෙක්ෂන් එක 2 pole MCB බ්‍රේකර් එකට ඉන්පුට් කරගන්නවා. පවර් වයරින් එක මෙහිදී මම සම්බන්ධ කර ගැනීමක් සිදු කරගන්නවා. ලයිව් වයර් එක සහ නියුට්‍රල් වයර් එක කන්ට්‍රැක්ටරේට ඉන් කරලා ඕලෝඩ් එකෙන් අවුට් කරනවා පම්ප් එකට. සිංගල් ෆේස් වගේම 3 ෆේස් විදිහටත් මෙම සප්ලයි එක අපිට කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙම පරිපථයේ 3 ෆේස් වලටත් පාවිච්චි කරන්න පුළුවන්. පොඩි පොඩි වෙනස් ස්කීම් වගේක් තමයි වෙන්නේ. අපි බලමු සිංගල් ෆේස් කනෙක්ෂන් එක කොහොම මෙහි දාගන්න කියලා. දැන් පවර් වයරින් එක ඉවරයි. දැන් කන්ට්‍රෝල් වයරින් එක පාලනය වෙන්න ඕනේ මෙන්න මේ ඕලෝඩ් එක හරහා. ඉතින් ඔබ දන්නා මේ තර්මල් ඕලෝඩ් එකේ 95 96 කියලා කියන්නේ ඕවර්ලෝඩ් පොසිෂන් එක. මේ 95 96 කියන්නේ නෝමලි ක්ලෝස්. ඒ කියන්නේ සාමාන්‍ය අවස්ථාවේදී මේ ස්විච් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ 95ට විදුලිය ලබා දුනොත් 96න් විදුලිය අපිට පැමිණෙනවා අවුට්පුට් එකක් විදිහට ලබා ගන්න පුළුවන්. ඉතින් අපි ප්‍රධාන ලයිව් කනෙක්ෂන් එකක් අපිට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි ලබා දීපු පේස් එක ඩිරෙක්ට් පේස් එකක් විදිහට අරගෙන 95 කියන පොසිෂන් එකට සම්බන්ධ කරලා 96න් අපි අවුට්පුට් කරගන්නවා මැග්නටික් කන්ට්‍රැක්ටර් එකේ කොයිල් සප්ලයි එකේ A1 කියන පොසිෂන් එකට. මතක තියාගන්න A1 කියන පොසිෂන් එකට තමයි ෆේස් වයර් එක සම්බන්ධ කිරීමක් සිදු වෙන්නේ. දැන් අපි ෆේස් වයර් එක සම්බන්ධ කරගත්තා. දැන් අපි කන්ට්‍රැක්ටර් එක 230 වෝල්ටේජ් කන්ට්‍රැක්ටර් එකක් නම් අපි ගත්තේ A2 කියන පොසිෂන් එකට නියුට්‍රල් වයර් එක සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා අපි නියුට්‍රල් වයර් එක මෙන්න මේ ෆ්ලොට් ස්විච් එක හරහා තමයි කොයිල් එකට ලබා දෙන්න ඕනේ. මොකද කොයිල් සප්ලයි එක ඇල්ලුවොත් තමයි මෙන්න මේ කන්ට්‍රැක්ටරේට අපි ලබා දීපු පවර් සප්ලයි එක මෝටරයකට ගමන් කරන්නේ. ඉතින් කන්ට්‍රැක්ටරේකේ කොයිල් එක ක්‍රියාත්මක වුණා කියන්නේ මේ ලබා දීපු සප්ලයි එක මෝටරයට ගමන් කරනවා. කොයිල් සප්ලයි එක විසන්දි වුණා කියන්නේ
මෙන්න මේ මෝටරයකට සප්ලයි ගමන් කරන්න. ඉතින් ඒ කියන්නේ අපි කොයිල් සප්ලයි එක ක්‍රියාත්මක කරන්න ස්විච් එක විදිහට පාලනය කරන්න මෙන්න මේ ෆ්ලොට් ස්විච් එක. අපි බලමු මේ ෆ්ලොට් ස්විච් එක කලින් වගේම සප්ලයි ඉන් කරලා. අපි මෙහිදී මෙම් ෆ්ලොට් ස්විච් එකට සප්ලයි ලබා දෙන්නේ නියුට්‍රල් වයර් එක. දැන් අපි බලමු මේක නියුට්‍රල් කනෙක්ෂන් එක දීලා A2 සප්ලයි එකට අපි වයර් එකක් අරගෙන යමු. කලින් වගේම තමයි කොමන් එකට අපි සප්ලයි එක ලබා දීලා ස්විච් එකේ අවුට්පුට් එකට A2 සම්බන්ධ කිරීමක් සිදු කරනවා. ඒ කියන්නේ ෆ්ලොට් ස්විච් එක පහළට වැටුනහම මෙන්න මේ ලබා දීපු කොමන් වයර් එකෙන් මෙන්න මේ වයර් එක හරහා සප්ලයි එකක් A2ට ගමන් කරනවා. A2ට ගමන් කරාම මෙන්න මේ කොයිල් සප්ලයි එකට 230 වෝල්ට්ලේජ් ලැබෙනවා. ලැබුණාට පස්සේ මෙන්න මේ මෝටරේට සප්ලයි යනවා. මොකද කන්ටැක්ටර් එක ඔන් වෙන හින්දා. දැන් පරිපථය අපි බොහෝ දුරට සකසගෙන ඉවරයි. ඔයාලට මේ පවර් වයරින් එක කරගන්න වයර් එක තෝරගන්න ඕනේ. මෙන්න මේ මෝටරයකට ගන්න ඇම්පියර් එක සලකලා බලලා ඊට අමතරව ඔයාලට කන්ට්‍රෝල් සර්කිට් එකට නම් 1044 වයර් එක පාවිච්චි කරන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. මොකද මෙහිදී ඇම්පියර් එකක් අරගන්නේ නැහැ ලොකුවට. මොකද මෝටර එක ක්‍රියාත්මක වෙන්න වෙනම වයරින් එකක් අපි කරලා තියෙන හින්දා ඉතින් මතක තබා ගන්න මෙන්න මේ වයරින් එක ඔයාලට කරගන්න අවශ්‍ය වෙන්නේ සාමාන්‍යයෙන් හෝස් පවර් 3 එතනින් එහාට තියෙන මෝටර වලට. හෝස් පවර් භාගයේ තුන් කාල අඟලගෙන මෝටර වලට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම අර කලින් කියපු පරිපථයේ ඔයාලට නිර්මාණය කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේ සර්කිට් එක පැහැදිලි වෙන්න ඇති. ඩයග්‍රෑම් එක පැහැදිලි වෙන්න ඇති. මේ සර්කිට් දෙකම අවධානයට ලක් කරගන්න. ඔයාලට නිවසට ගැලපෙන සර්කිට් එක ඔයාලා නිර්මාණය කරගන්න. මතක තියාගන්න ෆ්ලොට් ස්විච් එක තේරුන්නේ නැත්නම් ෆ්ලොට් ස්විච් එකේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් කරන්න. කිසියම් ගැටලුවක් තියෙනවා නම් නොතේරුණු තැනක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට පළ කරන්න. මම අනිවාර්යෙන් උත්තර දෙන්නම්. වීඩියෝ එකට ලයික් කරන්න. කලින් කෝ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දිගින් දිගටම එකතු වෙලා ඉන්න SLE සේවක අපේ කාර්මික YouTube channel එකත් එක්ක. ඉදිරි වීඩියෝ එකෙන් හම්බ වෙනතුරු ඔයාලට සුබ දවසක්.